Hello guys, මං අද ඔයාලට අරන් එන්නේ කොහොමද ඉන්ඩෝනේසියන් සර්වර් ඇකවුන්ට් එකක් හදාගන්නේ කියලා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. හරි, ඔයාලා මුලින්ම කරන්න ඕන Play Store එකට ගිහිල්ලා ඉන්ඩෝනේසියන් VPN එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔය දෙවැනි එකට තියෙන VPN එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන ඒ කනෙක්ට් කරගෙන ඒ කනෙක්ට් කරලා තියෙන වෙලාවෙදිම Gmail එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාලා ඒ VPN එක කනෙක්ට් එකේ තියෙද්දිම ගේම් එකට ලොග් වෙන්න. ගේම් එකට මේ විදිහට ඇවිල්ලා ඊට පස්සේ ඔයාලා මෙතනදී ඔයාලගේ Gmail අර හදාගත්තු Gmail එකෙන් ලොග් වෙන්න. එහෙම ලොග් වුණාට පස්සේ ඔයාලට normal Free Fire account එකක් හදනවා වගේම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඔයාලා මෙතනට ඔයාලගේ කැමති නමක් ටයිප් කරගන්න. ඊට පස්සේ ටයිප් කරගෙන ඉවර වුණාට පස්සේ ඔයාලා let's go කියන බටන් එක ටච් කරලා මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලා පුරුදු ප්ලේයර් කෙනෙක් කියලා දෙන්න නැත්නම් බොරුවට ආයෙ මැච් වලට යන්න වෙනවා. ඔන්න යාළුවනේ අපේ ඉන්ඩෝනේසියන් සර්වර් ඇකවුන්ට් එක අපි හදලා ඉවරයි. මං හිතනවා යාළුවනේ ඔයාලට මගේ මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් කියලා හිතනවා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එහෙනම් අදට මං ඔයාලගෙන් සමුගන්නවා. බයි බයි.